ආයුබෝවන්. මම දියුරුක්ෂි. මං ආවේ අම්පාරේ ඉඳන්. මං යුරෝගෙට් ආයතනය දැනගත්තේ Facebook මාධ්‍ය ජාලය හරහා. මට පෙර පුහුණුවක්වත් කිසිම අත්දැකීමක් මේ සම්බන්ධව හොටෙල් හවුස්කීපින් සම්බන්ධව තිබුණේ නෑ. ලොකු විශ්වාසයක් ඇතුව යුරෝගෙට් ආයතනයට ආවා පුහුණුවක් ලබා ගන්න. මොකද මට ලොකු හීනයක් තියෙනවා, ඩ්‍රීම් කන්ට්‍රි එකක් තියෙනවා යන්න. ඉතින් ඇවිල්ලා යුරෝගෙට් හා කාර්ය මණ්ඩලයත් එක්ක කතා කරලා මං පුහුණුව ලබා ගත්තා. අපේ ප්‍රදීප් උපදේශකතුමා අපිට මනා පුහුණුවක් ලබා දුන්නා ඒ සම්බන්ධව හොටෙල් හවුස්කීපින් සම්බන්ධව. මේ කෝස් එක කරන අතරතුරේ හදිස්සියේම වගේ මට සම්මුඛ පරීක්ෂණයකටත් මුහුණ දෙන්න ලැබුණා. ඊශ්‍රායල් ඉන්ටර්විව් කෙනෙක් ඉස්සරහම. ඇත්තම කිව්වොත් එහෙම කාන්තාවන් 100 ගානකට වඩා අධික පිරිසක් අතරේ ෆස්ට් රෝල් එකෙන්ම මම සමත් වුණා. මට ඇත්තටම සතුටුයි. ඊශ්‍රායල් වලට ගියාට වඩා මට සතුටක් තියෙනවා. අපේ ප්‍රදීප් උපදේශකතුමා හරහා මනා පුහුණුවක් අරගෙන ඒ ඉන්ටර්විව් එකට යන්න ලැබිච්ච එක ගැනම. ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ එන්න ඔයාලගේ දැනුම වර්ධනය කරගන්න යුරෝගෙට් ආයතනය වෙත කිසිම බයක් තියාගන්න එපා. ඔයගොල්ලන්ට ඔයගොල්ලන් ඩ්‍රීම් කන්ට්‍රි එකට යන්න, ඔයගොල්ලන්ගේ හීනට යන්න පාර කපන තෝතැන්න යුරෝගෙට් ආයතනය.